හෙලෝ කට්ටිය මම විරුණ Damlo Online App එක හරහා කොහොමද අපි live score එක බලන්නේ කරන්න තියෙන හරිම සරල දෙයක් මේ වෙනකොට Damlo Online App එක Google Play Store එකේ available ඔයාලට පුළුවන් download කරගන්න ඊට පස්සේ ඔයාලට පුළුවන් student කෙනෙක් විදියට හරි guest කෙනෙක් විදියට හරි app එකට login වෙන්න ඔයාලට student logins මේ වෙනකොට දීලා තියෙනවා නම් ඒවා මෙතනදී පාවිච්චි කරන්න ඊට පස්සේ student කෙනෙක් විදියට login වුණාට පස්සේ වම් පැත්තේ උඩින් තියෙනවා navigation panel එක navigation panel එකේ තියෙනවා menu එකක් sport updates කියලා ස්පෝට් අප්ඩේට් මෙනු එකට යන්න. එතනින් පුළුවන් ඔයාලට මැච් එකේ ලයිව් ස්කෝර් එක විකට් කීයද ඕවර් කීයද මොකද්ද මැච් එකේ තත්ත්වය මේ වෙනකොට කියලා බලා ගන්න. ඒ වගේම තමයි හිතන්න ඔයාලට ස්ටුඩන්ට් ලොගින් මුකුත් නැහැ. ඔයා සමහරට දෙමව්පියෙක් වෙන්න පුළුවන්, ගුරුවරයෙක් වෙන්න පුළුවන්, ඇඩ්මිනිස්ට්‍රේෂන් එකේ කවුරු හරි වෙන්න පුළුවන්. ඔයාලට පුළුවන් ගෙස් පෝටල් එක යූස් කරන්න. ගෙස් පෝටල් එකේ තියෙනවා ස්පෝට් අප්ඩේට්ස් කියලා සෙක්ෂන් එකක්. ඒක යටතේ තියෙනවා ලයිව් ස්කෝර් කියලා බටන් එකක්. එතනිනුත් ඔයාලට පුළුවන් ස්ටුඩන්ට් ලොගින් එකේ වගේම තොරතුරු ටික අපි එතනත් දාලා තියෙනවා. බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එක විතරයි වෙනස් වෙන්නේ. කිසිම ෆීචර් එකක් අඩු නැහැ. එතනදී කලින් වගේම තොරතුරු ටික ඔයාලට බලා ගන්න පුළුවන්. අගෝස්තු 13 වෙනිදා ධර්මාලෝක vs ගුරුකුල T20 මැච් එකට අපි මේ ඇප් එක පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවා. ඔයාලට පුළුවන් ඔයාලා මැච් එකට එන්නේ නැත්නම් එදාට ග්‍රවුන්ඩ් එකට එන්නේ නැත්නම් ගෙදර ඉඳන්ම ඇප් එක හරහා ඔයාලට ලකුණු ටික බලා ගන්න. ඉතින් අපි හිතනවා ඔයාලා එදාට මේ ඇප් එක පාවිච්චි කරලා ලකුණු ටික බලා ගනී කියලා. මේ channel එකේ අපි මේ Damlo Online app එකට related ගොඩක් content දානවා. මේ app එක හදද්දී අපු ප්‍රශ්න මොනවාද? මේකේ ඉස්සරහට එන features මොනවාද? ඒවා පාවිච්චි කරන්නේ කොහොමද? මේ වගේ සියලුම දේවල් in detail අපි මෙතනදී කතා කරනවා. channel එකට subscribe කරලා තියාගන්න. social media වල follow කරලා තියාගන්න. එතනදීත් අපි updates වලට බලා ගන්න පුළුවන්. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙන් comment කරන්න. ඒ වගේම තමයි app එකේ link එක අපි description එකේ දාලා තියන්න. ඔයාලට ඒකට app එක download කරගන්න තවත් ලේසි වෙයි. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.